හරි. එතකොට මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මේ ඕගනික් වල IUPAC කෑල්ල. හරි. එතකොට මේ බලමු. මේ කියනවා මේ ටියුට් එකත් එක්ක බලන්න. කාබනික රසායනයේ හම්බවන විවිධ කාබනික සංයෝග විවිධ ක්‍රියාකාරී කාණ්ඩ දරයි. එම ක්‍රියාකාරී කාණ්ඩ අනිපිළිවෙල සහ එම සලකනු ලබන ක්‍රියාකාරී කාණ්ඩ දී ඇති කාබනික අණුවක ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ ලෙස හැසිරෙන විට හෝ ආදේශ කාණ්ඩයක් ලැබෙන නම් පහත පරිදි කියලා කියනවා. right. ඒ කියන්නේ මොකක්ද කියලා බලමු. එතකොට මේ කියන්නේ දැන් මේ අපි මේ සංයෝග ටික දන්නවනේද? C ඩබල් බොන්ඩ් OH කියන්නේ කාබොක්සිලික් අම්ල. C ඩබල් බොන්ඩ් O ගාවට මේ පැත්තේ මේ R කියන්නේ ආයේ කාබන් කාණ්ඩයක් මොකක් හරි CH එකේ. ඒතර එස්ටර්. ඒතර මේ X කියලා කියන්නේ මොකක් හරි Cl හරි Br හරි හේලයිඩ් එකක්. ඒතර ඒක ආම්ල හේලයිඩ්. NH2 out ඇමයිඩ්. ඔන්න ඔය නම් ටික අපි දැන් කතා කරලා තියෙනවා. ඒ සංයෝග ප්‍රතික්‍රියා කතා කරනකොට ඔක කතා කරලා තියෙනවා. ඔය නම් ටික දන්න. හැබැයි ඒවා ඇවිල්ලා ව්‍යවහාරික නම්. අපි නෝමල් පාවිච්චි කරන ව්‍යවහාරික නම්. හරි. නාමකරණයේදී ඒවා පාවිච්චි වෙන්නේ නැහැ. හරි. නාමකරණයේදී පාවිච්චි වෙන්නේ වෙන නම් සෙට් එකක්. හරිද? ඒක තමයි ඔය කියලා තියෙන්නේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයේ විදිහට ඉන්න කොටයි ආදේශ කාණ්ඩයක් වෙන කොටයි කියලා ඔය කොටස් දෙකට බෙදලා තින්නේ. මේ නාමකරණයේදී පාවිච්චි කරන නම් සෙට් එක තමයි දාන්න තියෙන්නේ. විතර අපි අර දන්න කාබොක්සිලික් එස්ටර් අම්ල හෙලයිඩ් ඇමයිඩ් කියන්නේ ඒවා නාමකරණයේදී පාවිච්චි වෙන්නේ නැහැ. ඒවා ඉල්ල නිකන් ව්‍යවහාරික නම් ගන්න. මොබල් පාවිච්චි කරන නම්. හරි. රයිට්. එතකොට මොකක් හරි මේ ක්‍රියාකාරී කාණ්ඩ කියන්නේ ওই කාබොක්සිලික් අම්ල කෑල්ල එස්ටර අම්ල හිරයිඩ් වගේ ඒ වගේ අර අපි දන්න සංයෝග කෑලිල්ලට තමයි ක්‍රියාකාරී කාණ්ඩ කියලා කියන්නේ. ඒ සංයෝගය දල සංයෝගයේ ක්‍රියාකාරී කාණ්ඩ කියලා කියන්නේ ඒක. right. ඒතර ඒකට එයා ඒ සංයෝගය ඇතුලේ ඉන්න විදිහ අනුව කොහොමද ඉන්නේ කියලා බලමු. නම් දෙකක් තියෙනවා. මේ දෙන්නේ ඒක ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය කියලා එකකුයි ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය කියලා එකකුයි ආදේශ කාණ්ඩයක් වෙනකොට තව එකකුයි කියලා නම් කොටස් දෙකක් තියෙනවා. හරි. right. එතකොට කාබොක්සිලික් අම්ලයක් right. කාබොක්සිලික් අම්ලයක් ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ විදිහට ඉන්නකොට කියන්නේ ඔයික් ඇසිඩ් එකක් කියලා. මෙයා අපි නම් ඇතුලේ දාන ඉදී බලමු දැනට නිකන් අපි අරන් කතාව. හරි. කාබොක්සිලික් අම්ලයක් ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ විදිහට ඉන්නවනම් මොකක් හරි සංයෝගයක ඇතුලේ යාට කියන්නේ ඔයික් ඇසිඩ් කියලා. එස්ටර් එකක් ඉන්නවනම් OH කියලා කියනවා. අම්ල හේලයිඩ් එකක් ඉන්නවනම් ඔයිල් හේලයිඩ්. හේලයිඩ් එක අර හේලයිඩ් කියන පොදු නම. මෙතන හැලජනනේ X කියන්නේ. හේලයිඩ්. එහෙනම් නැත්නම් ක්ලෝරයිඩ්, බ්‍රෝමයිඩ්, අයඩයිඩ් විදිහට මේ කැල්ල මාරු වෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඇමයිඩ් එකක් ඉන්නවා නම් ඒකට ඇමයිඩ්ම තමයි. සයනයිඩ් නැත්නම් නයිට්‍රයිල් ඉන්නවා නම් කාබෝනයිට්‍රයිල් කියලා කියනවා. නැත්නම් නයිට්‍රයිල්. කාබෝ කැල නැතුව නිකන් නයිට්‍රයිල් කියලා කියන්න පුළුවන්. ඇල්ඩිහයිඩ් එකක් නම් ඇල්. ඊළඟට ඕන්. මේක 1 නෙමෙයි ඕන්. හරි. ඕන්. ඊළඟට OH කාණ්ඩයක් එනවා. මධ්‍යසාරයක් නැත්නම් ඇල්කොහොලයක් ඕල් කියලා කියනවා. ඊළඟට ඇමීන්. හරි. ඊළඟට මෙන්න මේ සෙට් එක. මේ සෙට් එකේ මේ පළවෙනි හතර මෙන්න මේ ටික පරණ සිලබස් එකේ නම් හතරක් තිබ්බා. සෝරි නම් තුනක්. මේක රණක් නැහැ කොහොමද? එයාන එක මේ එයාට ආදේශ කාණ්ඩයක් ඉදිරිය ඉන්නේ. එයා හිටියොත් අනිවාර්යෙන් ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයක් ඉදිරිය තමයි ඉන්නේ. දැන් මේ අනුපිළිවෙල තමයි මේ කියලා තියෙන්නේ. හරි. දැන් මෙතන කියනවානේ මේ එම ක්‍රියාකාරී කාණ්ඩ අනුපිළිවෙල සහ ඒවාට අදාළ නම් කියලා. ඒතර මේ අනුපිළිවෙල තමයි මේ අපි සලකන්න ඕනේ. ආපනික සංයෝගයක් නාමකරණය කරනකොට සලකන්න පුළුවන් අනුපිළිවෙලක් තියෙනවා. ඒ අනුපිළිවෙල තමයි මේ තියෙන්නේ. මේක 1, මේක 2, මේක 3, මේක 4, ඔය 5 ඔය විදිහට තමයි යන්නේ. තාම මේ පටන් ගත්ත විතරනේ. හරි. ඉස්සරහටම තේරෙයි මොකක්ද අනුපිළිවෙල එහෙම කියලා. කියන්නේ මේ CN කාණ්ඩෙකුයි C ඩබල් බොන්ඩ් OH කාණ්ඩෙකුයි දෙකම එකම සංයෝගය ඇතුළේ හිටියොත් එහෙම අපි එක කියලා නැත්තම් ප්‍රධාන අංකය නැත්තම් ප්‍රමුඛතාවය දෙන්න ඕනේ මෙයාට. අයි යන්නේ ප්‍රමුඛතා අනුපිළිවෙල මුලින් ඉන්නේ මේ. ප්‍රමුඛතා අනුපිළිවෙල මුලින් ඉන්නේ යන්නේ. අන්න ඒ වගේ අදහසක් ඔය අනුපිළිවෙල කියන්නේ. එතකොට මේ අනුපිළිවෙල මතක තියාගන්න. හරි. රයිට් කියාගෙන ආවේ මෙන්න මේ සෙට් එකට පරණ සිලබස් එකේ නම් තිබ්බට ඔයාලගේ එකේ ඒක අයින් කරලා තියෙනවා. හරිද? ඒ නිසා ආදි මතක තියාගන්න ඕනේ නැහැ. හරිද? මේකට කොහොමත් කලින් ඉඳන්ම තිබ්බේ නැහැ. මේ තුනට කලින් තිබ්බා. මේ තුන් දෙනාට. දැන් ඒවත් අයින් කරලා තියෙන්නේ මේ ඒ නිසා ඒක මතක තියාගන්න ඕනේ නැහැ. අනිත් ටික මතක තියාගන්න යනවා. රයිට්. එතකොට
මේ සෙට් එකට මේ පළවෙනි හතරට ආදේශ කාණ්ඩයක් ඉන්නකොට නමක් නැහැ. ආදේශ කාණ්ඩයක් විදිහට ඉන්නකොට කියලා නමක් නැහැ. ඒගොල්ලෝ ඔක්කොම ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ විදිහට තමයි ඉන්නේ මේ. එහෙම ඉන්නකොට නම් ටික මේක ඔයික් ඇසිඩ්, OH, ඔයිල් හෙලයිඩ්, ඇමයිඩ් කිය. රයිට්. එතකොට එතනින් පස්සේ ඉන්න සෙට් එක. ඒ කියන්නේ CN කාණ්ඩ, ඇල්ඩිහයිඩ්, කීටෝන කට්ටියට ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ විදිහට ඉන්නත් පුළුවන්. ආදේශ කාණ්ඩ විදිහට ඉන්නත් පුළුවන්. හරි. ඒ කියන්නේ මේ එස්ටරයක් එක්ක වගේ ඇල්ඩිහයිඩ් එකක් හිටියොත් එස්ටරයක් එක්ක ඇල්ඩිහයිඩ් එකක් හිටියොත් එස්ටර යන ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය. ඒතර ඇල්ඩිහයිඩ් තමයි ආදේශ කාණ්ඩය වෙන්නේ. අන්න එහෙම වුණාම එයාට කියන්නේ ෆෝමයිල් කියලා. නයිට්‍රයිල් එකක් හිටියොත් එයාට කියන්නේ සයනෝ කියලා. කීටෝන් එකක් හිටියොත් එයාට ඔක්සෝ කියන්නේ. එයාට හයිඩ්‍රොක්සි. මෙයාට ඇමයිනෝ. ඊළාට හැලජන ටික. ක්ලෝරෝ, ක්ලෝරෝ, බ්‍රෝමෝ, අයඩෝ ඒ වගේ. ඊට පස්සේ NO2 කාණ්ඩයක් හිටියොත් ඒගොල්ලෝ අනිවාර්යෙන් ආදේශ විදිහට ඉන්නේ නයිට්‍රෝ කියලා කියනවා. හරි. රයිට්. ওই නම් ටික මතක තියාගන්න තියෙන්නේ තාම ලොකු දෙයක් තේරෙන්නේ නැතුව ඇති. දැනට තේරෙන්න මෙච්චරයි. කාබනික සංයෝග නාමකරණය කරනකොට අපි දන්න කාණ්ඩ ටික තියෙනවානේ. කාබොක්සිලික් අම්ල, එස්ටර, අම්ල හෙලයිඩ් ඒ විදිහට අපි දන්න කාණ්ඩ ටිකට නාමකරණය කරනකොට අණුපිළිවෙලක් තියෙනවා. ඒ අණුපිළිවෙල තමයි මේ වම් පැත්තේ දාලා තියෙන්නේ. එකේ ඉඳලා අඩු වෙන විදිහට. කාබොක්සිලික් අම්ල තමයි ප්‍රමුඛතාවය වැඩිම ඉන්නේ. ඊළඟට එස්ටර, ඊළඟට අම්ල හෙලයිඩ්, ඊළඟට මයිඩ්. ඒ අණුපිළිවෙල තමයි මේ පහළට මේ පැත්තෙන් දාලා තියෙන්නේ. හරිද? ඒක එකක්. ඊළඟට මොකක් හරි කාණ්ඩයක් ඉන්න විදිහ අනුව ඒ සංයෝගය ඇතුලේ ඉන්න තැන අනුව ඉන්න විදිහ අනුව එයාට ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයක් විදිහට හැසිරෙන්නත් පුළුවන් ආදේශ කාණ්ඩයක් විදිහට හැසිරෙන්නත් පුළුවන්. එහෙම හැසිරෙන විදිහ අනුව අ, නම් දෙකක් සෙට් වෙනවා. ඒකෙත් මේ පළවෙනි හතර දෙනාට ආදේශ කාණ්ඩයක් විදිහට ඉන්නකොට කියලා නමක් නැහැ. ඒක අයින් කරලා තියෙනවා. හරි. එතනින් පල්ලෙහා සෙට් එකට තමයි ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයක් විදිහට ඉන්නත් පුළුවන් ආදේශ කාණ්ඩයක් විදිහට ඉන්නත් පුළුවන් කියලා නම් වර්ග දෙකක් ඉහිලා තියෙනවා. හරි. පාවිච්චි විදිය තාම දන්නේ නැහැ. ওই ටික තමයි දැනට ඔළුවේ තියෙන්න ඕනේ. සහ මේ නම් ටික මතක තියාගන්න වෙනවා. හරි. මේ නම් ටික මතක තියාගන්න වෙනවා. ගණන් දෙක තුනක් හදලා තියෙන නම් ටික සාමාන්‍යයෙන් ඔළුවට යනවා. අර මතක තියාගන්න වෙනවා කොහොමද? හරි. රයිට්. මෙතන මේ මතක තියාගන්න මෙයා 1 නෙමේ ඕන් කියලා තමයි කියන්නේ. හරි. ඕන් කියලා කියන්නේ. 1 නෙමේ ඕන් කියලා කියන්නේ. හරි. ඊට පස්සේ ඊළඟට කියනවා කාබනික සංයෝග නාමකරණය කරනකොට අනුගමනය කරන්න ඕන නීති ටික. right. පළවෙනියට මොකද කරන්න ඕනේ? පළවෙනියටම කරන්න ඕනේ මේක. මේ තියෙන ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය හඳුනා ගන්න ඕන. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය හඳුනා ගන්න ඕන. right. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය හඳුනා ගන්න ඕන. right. මොකද්ද කියන්නේ? දෙන ලද ඕනෑම කාබනික අණුවක එකිනෙකට වෙනස් ක්‍රියාකාරී කාණ්ඩ කිහිපයක් පැවතිය හැකි අතර. කියන්නේ මොකක් හරි කාබනික සංයෝග ගත්තාම මේ වගේ මේ තියෙන ක්‍රියාකාරී කාණ්ඩනේ. මේවා එකකට වඩා තියෙන්න පුළුවන් කියලා කියන්නේ. right. මේවා එකකට වඩා තියෙන්න පුළුවන් කියලා කියන්නේ. ඔවා තමයි ක්‍රියාකාරී කාණ්ඩ. මේවා එකකට වඩා තියෙන්න පුළුවන්ලු. ඊට පස්සේ කියනවා ඒවා අතරින් ප්‍රමුඛතාවයෙන් වැඩිම ක්‍රියාකාරී කාණ්ඩේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ වේ. ඒතර ප්‍රමුඛතාවය හොයාගන්නේ කොහොමද? මේ තියෙන ප්‍රමුඛ අණුපිළිවෙල. නේ? දැන් කලින් කිව්ව එක මේ තියෙන ප්‍රමුඛ අණුපිළිවෙල. වැඩිම එක්කෙනා මෙයා, දෙක මෙයා, තුන මෙයා. ඔය විදිහට ප්‍රමුඛතාවය එන්න එන්න අඩු වෙනවා. ප්‍රමුඛතාවය වැඩිම ඉඳලා අඩු එකට තමයි මේ පෙළ ගස්සලා තියෙන පල්ලෙහාට. right. ප්‍රමුඛතාවයෙන් වැඩිම ක්‍රියාකාරී කාණ්ඩේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ වෙනවා. ඒ කාර්යය ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ නයා එය හඳුනා ගැනීමට ක්‍රියාකාරී කාණ්ඩ අණුපිළිවෙල දැනගත යුතුයි. ඒ කියන්නේ මෙන්න මේ ලිස්ට් එක දැනගන්න ඕනේ කියලා කියන්නේ පිළිවෙලට. දැනගත යුතුයි. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ හඳුනාගත් පසු ඉතිරි සියලුම ක්‍රියාකාරී කාණ්ඩ ආදේශ කාණ්ඩ වේ. එතකොට කාණ්ඩ එකකට වඩා ඉන්න තැනක ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය හඳුනාගත්තට පස්සේ ඉතුරු ඔක්කොම ආදේශ කාණ්ඩ කොට වැටෙනවා කියලා කියන්නේ. right. මේක බලමු දැන් මේ සංයෝග ටිකේ ඉන්න ක්‍රියාකාරී කාණ්ඩ ටික මොනවද කියලා ඉස්සෙල්ලා. ප්‍රධාන එකද ආදේශකද අපිට දන්නේ නැහැ. ඉස්සෙල්ලා බලමු ක්‍රියාකාරී කාණ්ඩ ටික මොනවද කියලා. මෙතනින් ඉන්නවා මුලින්ම මේ කාබොක්සිලික් කැලලක් ඉන්නේ. ඊළඟට මේ පැත්තෙනුත් ආයේ කාබොක්සිලික් කැලලක් ඉන්නවා. එතන මෙතන OH කාණ්ඩයක් ඉන්නේ. හරි. අන්න ක්‍රියාකාරී කාණ්ඩ තුනක් ඉන්නවා එතකොට. C ඩබල් බොන්ඩ් OH ලා දෙන්නයි OH එකයි. එතකොට දැන් ක්‍රියාකාරී කාණ්ඩ වර්ග ගත්තොත් දෙකයි ඉන්නේ නේ. මෙයයි මෙයයි. දැන් ඕකෙන් ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ එන්නේ කවුද? ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ එන්න ඕනේ අනිවාර්යෙන් මේ කැලලනේ. sorry. ඒ කියන්නේ මෙන්න මෙයා වෙන්න ඕනේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ. කාබොක්සිලික් අම්ලය එන්න ඕනේ.
හරි එක්ක මෙයා නැත්තම් මෙයා. ඔක තමයි ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ වෙන්නේ. දෙන්නේ කිලෝ මොකද කරන්න කියලා බලමු. අපි දැන් තාම හඳුනාගෙන යන්නේ කාණ්ඩ ටික. ඒතර ඔන්න මේ හොයාගත්ත ඒ සංයෝගයේ ක්‍රියාකාරී කාණ්ඩ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය කොහොම ගන්න. right. right. එතකොට මේ OH කාණ්ඩ ඇවිල්ලා ආදේශ කාණ්ඩයක් එනවානේ. OH කාණ්ඩ ඇවිල්ලා ආදේශ කාණ්ඩයක් එනවා. මෙයා ආදේශ කාණ්ඩයක්. මෙයා ප්‍රධාන එක්කෙනා. දැන් තේරෙනවා නේද ප්‍රධාන ආදේශ තෝරගන්න ඉතින්. ඊළඟට බලමු. T ඩබල් බොන්ඩ් Cl එකක් ඉන්නවා. NH2 එකක් ඉන්නවා. අනිත් එක කාබන් කාණ්ඩනේ. හරි. එතකොට මේකෙන් ප්‍රමුඛතාවය වැඩි මෙයානේ. හෙලයිට් එක. ආම්ල හෙලයිට් එක තමයි ප්‍රමුඛතාවය වැඩි NH2 ඊට යටින් ඉන්නේ. එහෙනම් මෙයා ප්‍රධාන එක්කෙනා. මෙයා ආදේශ එක්කෙනා. හරි. ඊළඟ බලමු. වීඩියෝ පෝස්ට් කරලා try කරන්න. හරි මම වෙලාවක් දෙන්න මේක නවත්තන්න පුළුවන්. හරි තුන්වෙනි එක try කරන්න වීඩියෝ පෝස්ට් කරලා. එතකොට මේකේ මෙයා ඉන්නවා. මේ දෙන්නෙක් ඉන්නවා. මෙතනත් එක්කෙනෙක් ඉන්නවා. ඒතර ප්‍රධාන එක්කෙනා කවුද? ඇල්ඩිහයිඩ් කාණ්ඩනේ. මෙයා තමයි ප්‍රධාන එක්කෙනා. මේගොල්ලෝ ඔක්කොම ආදේශ කාණ්ඩ. ආදේශ කාණ්ඩ. හරි මෙතන බලන්න NO2 ඉන්නවා. NH2 ඉන්නවා. Br ඉන්නවා. NO2 NH2 Br ඉන්නවා. right. එතනින් කවුද ප්‍රධාන වෙන්නේ? අර ලිස්ට් එකෙන් බලන්න. NO2 NH2 Br. NO2 මෙතන. Br මෙතන. NH2 නේද ප්‍රධාන වෙන්නේ. එයානේ උඩින් ඉන්නේ. එහෙනම් මෙන්න මෙයා ප්‍රධාන. ඉතුරු දෙන්න ආදේශ. හරි. කොහොම තමයි ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය සහ ආදේශ ක්‍රියාකාරී කාණ්ඩ ටික හොයාගන්නේ. හරි. right. ඊළඟට දෙවෙනි එක ප්‍රධාන කාබන් දාමය හඳුනා ගන්න. දැන් පළවෙනි පියවර ඉවරයි අපි. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය හොයාගන්න කරුනේ. දැන් මේකේ තියෙන ප්‍රධාන කාබන් දාමය හොයාගන්න විදිය. ප්‍රධාන කාබන් දාමය හොයාගන්න විදිය. ඒකෙදි මෙන්න මේ කියලා දේවල් ටික දීලා තියෙන අනුපිළිවෙලට කරන්න ඕන. ඒ කියන්නේ මෙතන නැත්තම් මේ තරු ලකුණු නෙමෙයි එන්නවනේ 1 2 3 4 කියලා දාගන්න මෙතන. තරුව කපල. මෙයා 1, මෙයා 2, මෙයා 3, මෙයා 4. මේවා දී ඇති පිළිවෙලට තමයි බලන්න ඕන. දී ඇති පිළිවෙලට සලකා බැලිය යුතුයි. ඒ කියන්නේ මෙන්න මේ 1 2 3 4 පිළිවෙලට තමයි බලන්න ඕනේ. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය ඇතුළත් වෙන්න ඕනේ පළවෙනියට. දැන් ප්‍රධාන කාබන් දාමය කියන්නේ කාබන් පොලිම. ওই දාමය කියන්නේ පොලිම. කාබන් පොලිම හොයාගන්න යන්නේ. මොකක් හරි සංයෝගයක. හරි. එතකොට මේ දීලා තියෙන පිළිවෙලට මෙන්න මේ කරුණු හතර මේ කරුණු හතර සලකා බලන්න ඕනේ. පොලිම ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය හොයාගන්න ඕනේ. ඒක ඇතුළත් වෙලා තියෙන්න ඕනේ. ඊළඟට තිත්ත බන්ධන තියෙනවා නම් ඒගොල්ලෝ ඉන්න ඕනේ. ඊළඟට තමයි ආදේශ කාණ්ඩ දිහා බලන්න. වැඩිම ආදේශ කාණ්ඩ ගණනක් සෙට් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. ඊළඟට බලන්නේ අන්තිමට තමයි දිග වැඩිම කාබන් දාමේ බලන්න. හරිද? ඒතර කාබන් ගාන ගොඩාක් සෙට් කරගන්න පුළුවන් කියලා මේ තුන්වෙනි දෙවෙනි ඒවා මග ඇරලා දිග විතරක් බලන්න බෑ. මොකද ඒ අන්තිමනේ තියෙන්නේ. ඒ අන්තිම කරුණනේ. ඒතර තිත්ත බන්ධන තියනවා නම් ඒගොල්ලන්ට ප්‍රමුඛතාව දෙන්න ඕනේ. මේ අනුපිළිවෙලට තමයි බලන්න ඕනේ. හරි. ඔය අනුපිළිවෙලට බලන්න. මේක දාගන්න. හරි. තී ඇති අනුපිළිවෙල සලකා බැලිය යුතුයි කියන එක දාගන්න. සහ මේ තරු කපලා 1 2 3 4 දාගන්න. මේක MCQ 2 3ක් කරාම වැඩි හරියයි. ප්‍රශ්න 2 3ක් කරාම හරියනවා වැඩි. මුලින් මුකුත් තේරෙන්නේ නැහැ. එහෙම තමයි වැඩි මේකේ හැටි. මුලින් මුකුත්ම තේරෙන්නේ නැහැ. එයාට නිකන් ඔහම ආගෙන යන්කෝ වැඩි. right. ඊට පස්සේ ඒකෙන් පස්සේ ප්‍රධාන කාබන් දාමය අංකණය කරන්න ඕනේ. ප්‍රධාන කාබන් දාමය අංකන්නේ තුන්වෙනි පියවර. ප්‍රධාන කාබන් දාමය අංකණය කරන්න. ආයතවල බලන්න මොනවද කියලා තියෙන්නේ කියලා. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය වශයෙන් කාබොක්සිලික් අම්ලවල සිට ඇල්ඩිහයිඩ් දක්වා ක්‍රියාකාරී කාණ්ඩ පවතී නම් කාබොක්සිලික් අම්ලවල ඉඳලා ඇල්ඩිහයිඩ් දක්වා ක්‍රියාකාරී කාණ්ඩ තියෙනවා නම් ඒවායේ කාබන් පරමාණුට අනිවාර්යෙන් අංක 1 දෙන්න ඕනිලු. ඇයි ඒ? ඇයි එහෙම වෙන්නේ? කාබොක්සිලික් අම්ල ඉඳලා ඇල්ඩිහයිඩ් වෙනකම් මේ තියෙන්නේ 1 2 3 4 5 6 ඔන්න ඔය ටික නේ. කාබොක්සිලික් අම්ල වල ඉඳලා ඇල්ඩිහයිඩ් වෙනකම්ම මේගොල්ලෝ හිටියොත් අනිවාර්යෙන් යාලට අංක 1 දෙන්නලු. ඒ කියන්නේ කාබන් දාමේ අංකණය කරනකොට ක්‍රියාකාරී කාණ්ඩය ගන්නව නෙමෙයි. කාබන් දාමේ අංකණය කරනවනේ 1 2 කොහොමද කියලා. එහෙම කරන්න යන්නේ මේ අංකණය කරන්න යන්නේ. එතකොට
මෙයාලා සෙට් එක ඔය පළවෙනි හයෙන් කවුරු හරි හිටියොත් එහෙම අනිවාර්යෙන් යාළුවට අංක 1 දෙන්න ඕනේ. ඇයි යාළුවට අංක 1 වැටෙන්නේ කොහොමද? තේරෙනවද? ඇයි? මේගොල්ලෝ හැම වෙලාවෙම කාබන් දාමේ කෙලවරකට නේද සෙට් වෙන්න ඕන. අතරමැද්දට මේගොල්ලන්ට එන්න බෑනේ. ඇයි? මේ මෙතනින් පස්සේ කාබන් එකක් මෙයාට තියෙන්න බෑ. මේක අනිවාර්යෙන් ඔය ඉවරයක් වෙන තරම්. මෙතනින් පස්සේ මෙයාට ආය ආර් කාණ්ඩ තියෙන පුළුවන්. ආර් කාණ්ඩේ දික් වෙන හැරෙන්න වෙන කාබන් කැලි සෙට් වෙන්න බෑ. මෙතනින් වැඩි ඉවරයි. X වලින් පස්සේ ආයේ C වගේ සෙට් වෙන්න බෑ. මෙතනින් වැඩි ඉවරයි. මෙතනින් වැඩි ඉවරයි. මෙතනින් වැඩි ඉවරයි. ඔය විදිහට මේගොල්ලෝ අනිවාර්යෙන්ම කාබන් දාමේ කෙලවරකට එන්නේ. අන්නේ කෙලවරකට ආපු ගමන්ම එයාට අංක 1 දෙන්න වෙනවා අපිට. ඒ නිසා තමයි මේ විදිහට කියන්නේ අංක 1 දීලා අංකණය කරන්න කියලා. අංක 1 දීලා අංකණය කරන්න කියන්නේ ඒකයි. එතනින් පස්සේ සෙට් එක මැදට සෙට් වෙන්න පුළුවන්. දැන් කීටෝන එහෙම ගත්තොත් C ඩබල් බොන්ඩෝ මේ පැත්තෙනුත් C මේ පැත්තෙනුත් C. මේ පැත්තට කොහොම C දෙන්න ගන්න පුළුවන්. මේ පැත්තට C තියාගන්න පුළුවන්. ඒතකොට මෙයාට අංක 1 දෙන්න බෑනේ කොහොමවත් නේ. මේ පැත්තෙනුයි දෙකෙන්ම කාබන් ඉන්නවනේ. ඇල්ඩිහයිඩ් ගත්තොත් ඔහොම නෙමෙයිනේ. C ඩබල් බොන්ඩෝ මේ පැත්තෙන් H. ආයේ මේ පැත්තට තමයි C සෙට් වෙන්නේ. දැන් මෙයාට අංක 1 දෙන්න පුළුවන් නෙමෙයි. මේ පැත්තේ හයිඩ්‍රජන් නැති තියෙන්නේ. කාබන් දාමේ සලකද්දි මෙයාට 1 මෙයාට 2 ඔය විදිහට දෙන්න පුළුවන්. අන්න ඒකයි වෙනස. කීටෝන මධ්‍යසාර යමීන වලදී අංක 1 ලබා දීම අනිවාර්ය වෙන්නේ නැහැ. අරගේ අනිවාර්යෙන් දෙන්න ඕන. උඩ සෙට් එකට අනිවාර්යෙන් එක දෙන්න ඕන. මොකද ඒගොල්ලෝ අනිවාර්යෙන් කාබන් දාමේ කෙලවරකට සෙට් වෙන්නේ මේ කාණ්ඩ ටික. ඒ නිසා තමයි එක දෙන්න කියන්නේ. හරි. ඊට පස්සේ කියනවා දෙපසින්ම කාබන් දාමේ අංකණය කිරීමේදී ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට එකම අංක එනවා නම් ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට එකම අංක එනවා නම් ද්විත්ව බන්ධනයක ත්‍රිත්ව බන්ධනයට අඩු වගේ ලැබෙන පරිදි කාබන් දාමේ අංකණය කරනවා. ඒ මොකක්ද ඒකේ? ඒ කියන්නේ මෙහෙම ගන්නෙ. දැන් මේකේ තියෙන කාණ්ඩ ටික බලන්න. BR එකක් තියෙනවා. C ඩබල් බොන්ඩ් එකක් තියෙනවා. ඕකේ ප්‍රධාන එක්කෙනා මෙයා නේද? ලිස්ට් එකත් එක බලන්නකො. මෙයා ආදේශ. දැන් ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට අවම අංකයෙන් දෙන්න ඕනේ. මේදී කීටෝන මධ්‍යසාර ඇමීන අංක 1 ලබා දීම අනිවාර්ය නොවන අතර දිය හැකි අවම අංකය ලබා දෙන්න ඕන. ඒ කියන්නේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට අවම අංකය ලැබෙන විදිහට තමයි අංකණය කරන්න ඕනේ. අරගොල්ලන්ට අනිවාර්යෙන් එක දෙන්න පුළුවන්. මොකද ඒගොල්ලෝ කෙලවරක ඉන්නේ. එහෙම නොවෙන්න අනිත් අයට පුළුවන් දෙන්න පුළුවන් අඩුම අංකය දෙන්න කියලා කියන්නේ. දැන් අඩුම අංකය දෙන්න යනකොට අපි බලන්න මේ අංකණය කරද්දී මෙහෙම ගමු. මෙහෙම ගමු. මෙහේ ඉඳලා මෙහෙට අංකණය කරන්නත් පුළුවන්. නැත්නම් මෙහේ ඉඳලා මෙහෙට අංකණය කරන්නත් පුළුවන්. දැන් බලන්න ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට අවම අංකය දෙන්න ඕනේ. එතකොට මේ පැත්තෙන් ගියොත් 1 2 3 4 5. මේ පැත්තෙන් ගියොත් 1 2 3 4 5. දැන් පේනවද? මේ පැත්තෙන් ආවත් මේ පැත්තෙන් ආවත් ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට එන්නේ අංක 3 නේද? මේ මෙතනත් 3 මෙතනත් 3. මෙහෙට ගියත් 3 මෙහෙට ගියත් 3. ආයෙක තමයි මේ කියන්නේ. දෙපසින්ම කාබන් දාමේ අංකණය කිරීමේදී ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට එකම අංකය ලැබේ නම් එකම අංකය නේද ලැබුණේ? 3නේ ලැබුණේ කොහෙන් ගියා? ද්විත්ව බන්ධනයට ත්‍රිත්ව බන්ධනයට අඩු මාර්ගය දෙන්න පුළුවන්. එහෙම වෙනවා නම් එයාව අතහැරලා ඩබල් බොන්ඩ් හරි ත්‍රිබල් බොන්ඩ් හරි බලන්න කියලා කියන්නේ. එහෙම වුණොත් එයාව අතහැරලා ඩබල් බොන්ඩ් එක හරි ත්‍රිබල් බොන්ඩ් එක හරි දිහා බලන්න කියලා කියන්නේ. එයාට අවම අංකය දෙන්න ඕන. නේද? එහෙමනේ කියන්නේ. නේ? ද්විත්ව බන්ධනයට හෝ ත්‍රිත්ව බන්ධනයට අඩු මාර්ගය ලැබෙන පරිදි කාබන් දාමය අංකණය කරන්න කියලා කියන්නේ. රයිට්. එහෙම වුණොත් කොහොමද ගන්න වෙන්නේ? මේ පැත්තෙන් තමයි ගන්න වෙන්නේ. මෙහෙම 1 2 3 4 5. ඔන්න ඔය තමයි කාබන් දාමය අංකණය වෙන්නේ. රයිට්. ඊළඟ කාබන් දාමයේ දෙපසින්ම අංකණය කරන විට ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ එකම අංකය ලැබිලා. ද්විත්ව බන්ධන ත්‍රිත්ව බන්ධන නැත්තම්. ඒ කියන්නේ මේ දීලා තියෙන උදාහරණ බලන්න. ඒක මේ පැත්තෙන් අංකණය කරොත් 1 2 3 4 5 නේ. ඒක මේ පැත්තෙන් ආවා. මේ පැත්තෙන් නම් ආවොත් බලන්න දැන් මෙයානේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ කලින් එකමයි. මෙයා ආදේශයක් යනවා. මේ පැත්තෙන් ගියොත් 1 2 3 4 5. දෙපැත්තෙන්ම 3 එන්නේ. දෙපැත්තෙන්ම 3 එකම අංගය ලැබෙන්නේ. හැබැයි නම් එම අණුවට ද්විත්ව බන්ධන නැත්තම් නෑ නේද මේකට. ඩබල් බොන්ඩ් එකකුත් නෑ ත්‍රිබල් බොන්ඩුත් නෑ. දැන් ඩබල් බොන්ඩ් ත්‍රිබල් බොන්ඩ් තිබ්බොත් එයාට අඩුමගේ දෙන විදිහට අංකණය කරනවා. මේක ඒක නෑ. එහෙමනම් මොකද කියන්නේ? ආදේශ කාණ්ඩයට අඩු අංකය දෙන්න. ආදේශ කාණ්ඩේ මෙන්න මෙයින්. ඒ කියන්නේ ආදේශ කාණ්ඩේ. එයාට අඩු අංකය දෙන විදිහට අංකණය කරන්න කියන්නේ කොයි පැත්තටද කරන්නේ? අගල හිතන්න. කොයි පැත්තටද කරන්නේ? ආදේශ කාණ්ඩයට අඩු අංකය එන්නේ. මේ පැතින් නම් ආවොත් මෙයාට 4 නේද දෙන්න එන්නේ. මෙහෙට ගියොත් එහෙනම් මෙතන 4නේ සෙට් වෙන්නේ. මෙහෙට ගියොත් මෙයා 2 සෙට් වෙන්නේ. එහෙනම් මේ පැත්තේ ඉඳන් තමයි අංකණය කරන්න වෙන්නේ. 1 2 3 4 5. තමයි කාබන් දාමයේ අංකණය. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2 3 4 5. 1 2
ආදේශ කාණ්ඩයට අඩු අංකය. හරි. ඊට පස්සේ ඊළඟ පියවර. ප්‍රධාන කාබන්දාමේ නම ලියා ගන්න යන්න. දැන් මොකද කරේ අපි? මුලින්ම ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය හොයාගත්තා. පළවෙනි පියවර. ඊට පස්සේ කාබන් දාමය හොයාගත්තා. ඊට පස්සේ කාබන් දාමයට අංක ටික දැම්මා. දැන් යන්නේ කාබන් දාමේ නම ලියන්න. හරි. ක්‍රියාකාරී කාණ්ඩය හොයාගත්තා. කාබන් දාමය හොයාගත්තා. කාබන් දාමයට කාබන් ටිකට අංක ටික දැම්මා. දැන් නම ලියන්න යන්න. කාබන් දාමේ තියෙන කාබන් ගාන අණුව මෙන්න මේ නාම මූලය ගන්න ඕනේ. කාබන් දැන් මේකේ බලන්න. මේ කාබන් පහක් ඉන්නවනේ මේකේ මේ. කාබන් දාමේ කාබන් පහක් ඉන්නවා නම් ගන්න වෙන්නේ මොකද? පෙන්ට් කියන එක තමයි ගන්න වෙන්නේ. මේ ඉතින් කාබන් පහ පෙන්ට්. කාබන් පහයි පෙන්ට්. ඒ වගේ කාබන් හතරයි නම් මෙතනත් මේක බට් නෙමෙයි. හරි. බට් නෙමෙයි මේකට අපි කියන්නේ බියුට් කියලා කියන්නේ. බට් වගේනේ වෙන්නේ. බට් නෙමෙයි බියුට්. මෙත්, හෙත්, ප්‍රොප්, බියුට්, පෙන්ට්, හෙක්ස්, හෙප්ට්, ඔක්ට්, නන්, ඩෙක් කියලා තමයි. හරි. මෙච්චර නම් ඉන්නේ. මේ 7ක් 8ක් 7ක් වගේ තමයි උපරිම එන්නේ. 8ක් වගේ මත තියන මේවා නම් ඔන්න එච්චර 10ක් වගේ නෙන්නේ. ඔය 7ක් තමයි උපරිම ඇවිල්ලා තින්නේ. 8 දන්නවනේ ඔක්ටේන් එහෙම හැදෙන්නේ ඔය පෙට්‍රල් වල. ඔක්ටේන් කියලා එකක්. ඔක්ටේන් කියලා කියන්නේ. right? ඒ කාබන් 8 එක්කෙනෙක්. right? එතකොට මේකට බියුට් කියලා කියන්නේ. හරි. ඒතර කාබන් දාමේ ඉන්න කාබන් පරමාණු ගාන අණුව මෙන්න මේ නාම මූලය දාන්න ඕනේ. දාන්නේ කොහොමද කියලා අපි බලමු. හරි. දාන්නේ කොහොමද කියලා බලමු. ඒ ටිකත් මේ දාන්න ඕනේ කියලා දැනට ඔයාලා අරගෙනකෝ. හරි. දාන්නේ කොහොමද කියලා බලමු. මේ ටික දාන්න ඕනේ. ඊට පස්සේ කාබන් දාමය කේනයක්ද කීනයක්ද කයිනයක්ද බව සලකමින්. ඒ කියන්නේ මේ කාබන් දාමය ඇතුලේ සිංගල් බොන්ඩ් විතරද තියෙන්නේ. එහෙම නැත්නම් ඩබල් බොන්ඩ් එකක් තියෙනවා. එහෙම නැත්නම් ට්‍රිපල් බොන්ඩ් එකක් තියෙනවද කියන එක මත මෙන්න මේ නාම මූලයක් දාන්න ඕන. අර හදාගත්තු නාම මූලයේ අගට මෙන්න මේක එකතු කරන්න ඕන. එකතු කරන්නේ කොහොමද කියලා බලමු. හරි. n in i. උදාහරණයක් කරන්න ඕනේ ඔක්කොම මේකයි බලමු කියන්නේ. හරි. මේ ඊට පස්සේ මුලින්ම මොකද කරේ? කාබන් පරමාණු ගානට අදාළ නාම මූලය හොයාගත්තා. ඊට පස්සේ ඉන්න බන්ධන වර්ගය අනුව තනිද දිත්තද ත්‍රිත්වද අනුව මෙන්න මේ නම කෑල්ල එකතු කරනවා. හරි. right. ඊට පස්සේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ නම ලියන්න ඕන. හරි. අර අපි මුලින්ම වගුවේ තියෙන ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ නම හොයා ගන්නවානේ. කාණ්ඩේ හොයාගෙන පළවෙනි වෙන පියවර. ඒකේ නම තියෙනවානේ අර වගුවේ උඩ. ඊට පස්සේ ඒක කියන ප්‍රධාන ක්‍රියාකාරී නම ආරම්භ වන්නේ ඉංග්‍රීසි ස්වර අක්ෂරයකින් නම්. n in අයින් වල e අකුර ඉවත් කරන්න ඕන. මෙන්න මේ e අකුර. කියන හිතන්න මෙහෙම උදාහරණයක් අපි ගමු. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ ඔයික් ඇසිඩ් කියලා. හරිද? ඒ කියන්නේ කාබොක්සිලික් අම්ලයේ නමනේ ඔයික් ඇසිඩ් කියන අර වගුවේ උඩ තියෙන. හරි. ඒකත් එක්ක an එක කොහොම සෙට් වුණොත් මේ දෙන්නා මෙන්න මේ e අකුර කැපිලා ඇනොයික් ඇසිඩ් කියලා වෙන්න ඕනේ කියලා කියන්නේ. හරි. නැත්තම් මේ කියව ගන්න බෑ නේද? කියලා බලන්න. ඇනිඔයික් එහෙම එකක් නෙන්නේ. කියව ගන්න බෑනේ හරියට. අර මේකට අර සිංහල උනත් එකක් තියෙනවා. වද පූරස්වර ලෝපද මොකක්ද කියන්නේ? පූරස්වර ලෝප සංදි. කලින් එකේ ස්වරේ ලොප් වෙනවා, ලොක් වෙනවා. මෙයා ඉංගල යනවා. හරි. පූරස්වර ලෝප සංදි. ඒ වගේ තමයි මෙතනත් වෙන්නේ. මේ මෙන්න මෙහෙම වවල් එකක් නම් මෙතන තියෙන්නේ. ඉංග්‍රීසි ස්වරාක්ෂරයකින් නම් ආරම්භ වෙන්නේ. මෙන්න මේ ඊ අකුර මෙන්න මේගොල්ලෝගේ මේ ඊ අකුර කැපිලා යනවා කියලා කියන්නේ. ඊ අකුර ඉවත් කර යුතුයි. ඊට පස්සේ කියනවා කාබොක්සිලික් අම්ල වල ඇල්ඩිහයිඩ් දක්වා ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩවලදී C පරමාණු අංක 1 ලැබෙන අතර එම අංක 1 ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ ඉදිරිය ලියන්නේ නැත. ඒ කියන්නේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ සෙට් වෙන කාබන්ගේ අංකය ලියන්න ඕනේ සාමාන්‍යයෙන්. දෙකේ මෙන්න මෙයා ඉන්නේ. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ තුනේ නම් තුනේ මෙන්න මෙයා ඉන්නේ කියලා ලියන්න. හැබැයි අංක 1 සෙට් වෙන කෙනෙක් ඉන්නා නම් එයාගේ එක ලියන්න ඕනේ නැහැ කියලා කියන්නේ. අංක 1 කියලා දාන්නේ නැහැ. දෙකේ ඉඳන් තමයි අංක දාන්නේ. එක
කියලා තියනවා නම් ඒක ලියන්නේ නැහැ. ලියන්නේ නැහැ කියන අපි දන්නවා යා එකට තමයි ඉන්නේ කියලා දන්නවා. හරි. එක නම් ලියන්නේ නැහැ කියලා කියන්නේ. නමුත් අනිකුත් ක්‍රියාකාරී කාණ්ඩවලදී එම ක්‍රියාකාරී කාණ්ඩයේ කාබන් පරමාණු අංකය ක්‍රියාකාරී නමට ඉදිරියෙන් ලියන්න ඕනේ. ඒ කියන්නේ 2 on අන්න ඒවා ලියන්න ඕනේ. 3L එහෙම ලියන්න කියලා කියන්නේ. හරි. නමට ඉදිරියෙන් ලියන්න ඕනේ. හරි. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ එහෙම. ඊට පස්සේ ඊළඟ පියවර විදිහට තියෙන්නේ ආදේශ කාණ්ඩ නම් කරන ආකාරය. හරි. ආදේශ කාණ්ඩ නම් කරන ආකාරය. කිසියම් සංයෝගයකට අදාළ ආදේශ කාණ්ඩ කිහිපයක් තියෙනවා නම් ඒවායේ ඉංග්‍රීසි ඇල්ෆබෙටිකල් ඕඩර් එකකට හදන්න ඕනේ. ඒක තමයි මේ කියන්නේ. නේද? සංයෝගයට අදාළ ආදේශ කාණ්ඩ ගොඩක් තියෙනවා. කියන නයිට්‍රෝ කාණ්ඩකුත් තියෙනවා. බ්‍රෝමෝ එකකුත් තියෙනවා. ඇමීන් එකකුත් තියෙනවා. ඇමයිනෝ එකකුත් තියෙනවා. ඒ විදිහට මේවා ගොඩක් තියෙනවා නම් මේගොල්ලෝගේ මේ පළවෙනි අකුර ඇල්ෆබෙටිකල් ඕඩර් එකට ගැලපෙන විදිහට හදන්න. ඒ පිළිවෙලට තමයි මේක හදාගන්න කියන්නේ. ඇල්ෆබෙටිකල් ඕඩර් එකට හදාගන්න කියලා කියන්නේ. හරි. එකම ආදේශ කාණ්ඩයේ කීප වතාවක් තියෙනවා නම් ඩයි ට්‍රයි ටෙට්‍රා ඩයි ට්‍රයි ටෙට්‍රා. ඒ කියන්නේ BR ලා දෙන්නෙක් ඉන්නවා. දැන් ආලින් සෙට් උනේ අපිට. මේ මෙතන මේ BR ලා තුනක් ඉන්නවා. හැමුණොත් එහෙම මොකද්ද? ට්‍රයිනේ. ට්‍රයි බ්‍රෝමෝ කියලා එන්නේ. ඊළඟට මෙතන මේ ඔයික් ඇසිඩ්ලා දෙන්නෙක් ඉන්නවා. කාබොක්සිලික් ආම්ල දෙන්නෙක් ඉන්නවා. ඩයි නේ. ඩයි ඔයික් ඇසිඩ් කියලා එන්නේ. අන්න ඒ විදිහට එකකට වඩා ඉන්නවා නම් ඩයි ට්‍රයි ටෙට්‍රා කියලා උපසර්ග පාවිච්චි කරන්න ඕනේ කියලා කියන්නේ. ඔව්. ඉතින් උපසර්ග භාවිතා කරන්න ඕනේ. හැබැයි අර ඇල්ෆබෙටිකල් ඕඩර් එකට හදනකොට දැන් උඩ මේ මෙන්න මේ පියවරදී ඇල්ෆබෙටිකල් ඕඩර් එක හදුවානේ. අන්න එතකොට මේ DTT ඒවා උපසර්ගයේ නම භාවිතා කරන්නේ නැහැ. ඒක අතෑරලා සංයෝගයේ නමෙන් තමයි ගන්න ඕනේ. හරි. ඒ කියන්නේ බ්‍රෝමෝ කිව්වොත් ඩයි බ්‍රෝමෝ කිව්වොත් ඩයි එකේ D නෙමෙයි බලන්නේ B බලන්න ඕනේ. හරි. ඩයි බ්‍රෝමෝ කිව්වොත් මේ D එක වැඩක් නැහැ අපිට. B තමයි ඕඩර් එක හදන්න ගන්න. ට්‍රයි ඇමයිනෝ කිව්වොත් එහෙම මේ T අකුර ගන්න නැහැ. ඒ අකුර තමයි බලන්න කියලා කියන්නේ. නේද? උපසර්ගයේ නම් භාවිතා නොකර. ඕනෑම නාමයකදී IUPAC නාමයකදී ඉංග්‍රීසි අකුරු ඉලක්කම් අතර කෙටි ඉලක්කම්. ඉතින් ඉංග්‍රීසි අකුරු ඉලක්කම් අතර මේ අකුරු ඉලක්කම් අතර කෙටි ඉලක්ක මේ වගේ දාන්න ඕනේ. ඉතින් ඉලක්කම් අකුරු අතර කෙටි ඉලක්ක කොහොමද දාන්න කියලා කියන්නේ. කෙටි ඉරියන් දී යුතුයි. ඊට එකම ආදේශ කාණ්ඩයේ කිහිපවතාවක් ඇතුළේ ඒවා සම්බන්ධ කාබන් පරමාණු සංඛ්‍යාව වෙනම යොදා ලිවිය යුතුයි. ඒ කියන්නේ හිතන්න දෙවෙනි කාබන්ටයි තුන්වෙනි කාබන්ටයි බ්‍රෝමෝ කියලා. ඒතර 2 බ්‍රෝමෝ 3 බ්‍රෝමෝ කියලා නෙන්නේ. එතකොට 2 3 බ්‍රෝමෝ කියලා ලියා ගන්න ඕන. හරි 2 3 බ්‍රෝමෝ කියලා ලියා ගන්න කියලා කියනවා. කාබන් පරමාණු සංඛ්‍යාව වෙන වෙනම යොදා ලිවිය යුතුයි. මේ තියෙන කාබන් පරමාණු 2යි 3යි සෙට් වෙලා ඉන්නේ බ්‍රෝමෝ එක. අන්න ඒවා ලියන්න ඕන කියලා කියනවා. ඊට පස්සේ ආදේශ කාණ්ඩ සෙට් එකේ ඔක්කොම නම් ටික හැදුවට පස්සේ හරි ආදේශ කාණ්ඩ සෙට් එකේ ඔක්කොම නම් ටික හැදුවට පස්සේ මෙතෙන්ටම අලවලා අර ප්‍රධාන කාබන් දාමේ මුලින්ම අපි හොයාගත්තේ නම ලියාගත්තේ මීට කලින් පියවරට එක අන්න ඒක හිස්තැන් මුකුත් තියන්නේ නැතුවනේ හිස්තැන් නොතබා ප්‍රධාන කාබන් දාමේ නම ගෙනල්ලා හයි කරන්න කියලා කියනවා හිස්තැන් තියන්නේ නැතුව හරි උදාහරණ බලමු කොහොමද කියලා ඊට පස්සේ මේ CH3 තිබ්බොත් මෙතිල් මේ ඉතිල් මේක මත තියාගන්න හරි බෙන්සීන් තිබ්බොත් එහෙම මේකෙදි බෙන්සීන් කියන්නේ නැහැ අපි ෆෙනිල් කියලා කියන්නේ ෆෙනිල් හරි බෙන්සීන් කියන්නේ ෆෙනිල් කියලා කියන්නේ මේ ඒත් ප්‍රොප් බියුට් කියන මේ නම් ටික තියෙන්නේ හරි මෙතන මේ තිබ්බ නම් ටික තමයි පාවිච්චි කරලා තියෙන්නේ ඇල්කයිල් වගේ එකත් එක්ක අර YL එක එකතු කරලා තියෙන්නේ නෝමල් කාබන් කාණ්ඩ තිබ්බොත් අපි මෙතිල්නේ කියන්නේ මෙතිල් එතිල් ප්‍රොපිල් ඒ කාබන් තුනයි නම් ප්‍රොප් වෙන්නේ මේකේ මේ නම් ටික අමුතුවෙන් පාඩම් කරන්න දෙයක් නැහැ මේක මේ නම් ටිකෙන් එන්නේ හරි මේ ඉතින් මෙත් එත් ප්‍රොප් කියලා මේ ටික තියෙන්නේ ඒකෙන් තමයි මේ ඇවිල්ලා තියෙන්නේ ඇල්කයිල් කාණ්ඩ ආදේශ කාණ්ඩ විදිහට භාවිත කරන නම් පහත පරිදි වේ. ඒක අමුතෙන් දාන්න දෙයක් නැහැ. අර උඩ තියෙන එකම තමයි. එස්ටර් නම් කරන අපි පොඩ්ඩක් බලමු උදාහරණයක් ඉස්සලා ඇවිල්ලා. හරි බලන්න මේක පළවෙනි එක. හරි වීඩියෝ පෝස් කරලා try කරන්න බා. වීඩියෝ පෝස් කරලා try කරලා මේක බලන්න. හරි. ඉස්සලා try කරලා ඉන්න. හරි දැන් මොකද්ද මුලින්ම කරන්න ඕන? මෙතන printing mistake එකක් තියෙනවා හදා ගන්න. හරි මෙතන යන්න මේ
CH3 CE triple bond COH CH3 CO2H කියලා එනවා. CO2H කියලා එනවා. හරි try කරන්න. වීඩියෝ පෝස්ට් කරලා try කරන්න. හරි බලමු කොහොමද එන්නේ කියලා. හරි මෙතන මේකේ ප්‍රධාන කාණ්ඩ ටික බලමු මොනවද තියෙන්නේ කියලා. කාණ්ඩ තියෙනවා මෙයා මේ. කාණ්ඩ තියෙනවා ආදේශ ක්‍රියාකාරී මේ ප්‍රධාන ක්‍රියාකාරී ආදේශ ඔක්කොම ටික දැන් මාක් කරන්න යනවා. හරි ඊට පස්සේ වෙන් කරගමු. මෙතන මෙන්න මෙහෙම කෙනෙක් ඉන්නවා මේ. මොකද ඒක හරියන්නේ නැහැ. බලමු කරවුලක් එකේ. මෙන්න මේ බලන්න. හරි මෙන්න මෙතන කීටෝන කාණ්ඩයක් ඉන්නවා. C ඩබල් බොන්ඩ් එකක් ඉන්නවා. ඊළඟට OH එකක් ඉන්නවා. ඊළඟට CO2H එකක් ඉන්නවා. CO2 කියන්නේ මෙයානේ නේද? මේවා දන්නවා නේද? කාබොක්සිලික් කියන්නේ. දැන් කවුද ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය හොයාගන්න ඕන? කොහොමද හොයාගන්නේ? අර වගුවේ උඩින්ම ඉන්න එක්කෙනා. ඒ කියන්නේ මෙයා තමයි ප්‍රධාන එක්කෙනානේ. මෙයා ප්‍රධාන මේගොල්ලෝ මොනවද දෙන්නේ? ආදේශ. ඒගොල්ලොන්ගේ පිළිවෙලක් අපිට වැඩක් නැහැ. ආදේශ නම් ඔක්කොම ආදේශ තමයි. ප්‍රධාන කට්ටිය ප්‍රධාන එක්කෙනා වෙන් කරලා ගන්න එක තමයි වැඩි. එහෙනම් මෙන්න මේක ප්‍රධාන. එයා ප්‍රධාන විදිහට ඉන්නකොට නම් මොකද්ද? ඔයික් ඇසිඩ් කියලා නේ දෙන්නේ. ඔයික් ඇසිඩ් කියලා එන්නේ. රයිට්. ඒ වැඩේ හරි. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ හොයාගත්ත වැඩේ හරි. දැන් මොකද ඊළඟට? කාබන් දාමේ හොයාගන්න ඕන. කාබන් දාමේ. ප්‍රධාන කාබන් දාමේ හොයාගන්නයි ඕන. දැන් මොකක්ද මේ ප්‍රධාන කාබන් දාමේ තිබ්බේ? ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය ඇතුළත් වෙන්න ඕන. ඩබල් බොන්ඩ් ට්‍රිපල් බොන්ඩ් තියෙනවා නම් ඒගොල්ලෝ තින්න ඕනේ මෙතේ. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ ඉන්න ඕනේ. රික්ත බන්ධන ඒවා තියෙනවා නම් ඉන්න ඕනේ. වැඩි මාත්‍රික කාණ්ඩ තියෙනවනේ කාබන් දාමේ දිගින් වැඩිම වෙනවා. ඔය ටිකනේ තියෙන්නේ. හරි. ඔය ඔක්කොම තෘප්ත වෙන විදිහට කොහොමද ගන්න මේකේ? කාබන් දාමේ. ඒකම මේක නේද දෙන්නේ. මෙන්න මෙතනින් පටන් ගන්න එනවා. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය අයත් වෙන නිසා මෙතෙන්ට එනවා. එතනින් මොකද වෙන්නේ? මේ පැත්තට ගන්න එන්නේ. ඔහොම තමයි එන්නේ. අපිට දුන්නා. මේක තමයි ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩ. හරි. එතකොට මෙතෙන්ට ඇවිල්ලා අපිට යන්න පාරවල් දෙකක් තියෙනවානේ. එක්ක මේ පැත්තට ගිය හැකි නැත්නම් මේ පැත්තට ගිය හැකි. එතකොට මේ දකුණු පැත්තට ගිහිල්ලා තේරුම් නැහැ නේ. අර ආදේශ කාණ්ඩ එහෙම අහුවෙන්නේත් නැහැ මේ පැත්තට ගියොත්. එහෙනම් වමට තමයි යන්නේ. දැන් අංකණය කරා. අංකණය කරා. මෙයා එකනේ. මෙයාට එක දෙන්න වෙනවා. මෙයා දෙක. මෙයා තුන. ඇයි මෙයා මිස් කරේ? මේ කාබන් දාමේ නෑ. මේ කාබන් දාමේ මේ CH3 කැල්ල නෑ. ඒක වෙනම. හරි. ඒක එයා මිස් කරලා යන්නේ. 4 5 6. කාබන් කීයද? 6 දෙනෙක් ඉන්නව නේද? එහෙනම් 6 නම් මොකක්ද උඩ වගුවේ? නම් මුලේ කියලා බලන්න හෙක්ස් කියලා ඉන්නේ නේ. 6ට හෙක්ස් කියලා ඉන්නේ. හෙක්ස් කියලා ඉන්නේ. ඊට පස්සේ ත්‍රිබල් බොන්ඩ් තියෙනවනේ මේ. ත්‍රිබල් බොන්ඩ් එකක් තියෙනවා නම් අර මෙතන මොකද්ද ගන්න එන්නේ? ඊන් නේද ගන්න එන්නේ මේ මෙතන. මේ ත්‍රිබල් බොන්ඩ් එකක් තියෙනවා නම් ඊන් කියලා ගන්න වෙනවා. ත්‍රිබල් බොන්ඩ් එකක් තියෙන ඉඳ ඊන් කියලා ගන්න. ඒතර හෙක්ස් ට එකතු වෙනවා අර නාම මූලය. ඊන් කියන කෑල්ල එකතු වෙනවා. නාම මූලයට හෙක්ස් කියන එකට ඊන් කියන කෑල්ල එකතු වෙනවා. ඒකට ඔයික් ඇසිඩ් එක එකතු වෙනවා. ඔහොමනේ වැඩේ කරා යන්නේද? ඒකට ඔයික් ඇසිඩ් එකතු වෙනවා. අන්න එතන මොකද වෙන්නේ මේ? ඊට මේක වවල් එකක්නේ. එහෙනම් මේ ඊ අකුර කැපෙන්න ඕනනේ. ඒකනේ අර කිව්වේ. වවල් එකක් නම් ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ නම් පටන් ගන්නෙ. ඒ නී නයින්නල ඊ අකුර කැපෙන්න කිව්වනේ. එහෙනම් ඔන්න කැපුණා. දැන් මොකක්ද දෙන්නේ? හෙක්ස් නොයික් ඇසිඩ් කියලා නේද? මෙන්න මෙතන ස්ථානක් තියෙන්න ඕනේ. හරි. එතන ગેප් එකක් එනවා.
එතන ස්තනක් එන්න ඕනේ. ඒක එකතු කරලා ලියන්න එපා. හරි. හෙක්සිනොයික් ඇසිඩ් කියලා අන්න කැල්ල ආවා. දැන් ප්‍රධාන කාබන්දාමේ නම හරිනේ. හරි. ඊට පස්සේ අපි කියන්න ඕනේ මෙන්න මේ රිත්ත බන්ධනයේ තිබ්බ අංක කියන්න ඕනේ. මෙතන මට ඒක අමතක වුණා. රිත්ත බන්ධනේ සෙට් වෙලා තියෙන අංක කියන්න බෑ. මෙන්න මෙතෙන්ට. හරි. X3 ඉනොයික් ඇසිඩ් කියලා එන්නේ. X3 ඉනොයික් ඇසිඩ් කියලා එන්නේ. රයිට්. මෙහෙම ආවහම මෙන්න මේවා තියාගන්න. හරි. X3 ඉනොයික් ඇසිඩ් කියලා එන්නේ. මෙන්න මෙහෙම ආවම මේ තුන අපිට ඉස්සරහට ගත්තා. ඒ කියන්නේ මෙහෙම 3 හෙක්සනොයික් ඇසිඩ් කියලා. 3 හෙක්සනොයික් ඇසිඩ් කියලා මෙන්න මේ තුන ඉස්සරහට ඇදලා ගන්න පුළුවන්. හරි. 3 හෙක්සනොයික් ඇසිඩ් කියලා ඔන්න ඔය තුන ඉස්සරහට ඇදලා ගන්න පුළුවන්. මේකත් හරි. මෙහෙම තිබ්බත් හරි. මෙහෙම තිබ්බත් හරි. දෙකම හරිය. X3 ඉනොයික් ඇසිඩ් කියලා කියන්න පුළුවන්. 3 හෙක්සනොයික් ඇසිඩ් කියලා කියන්න පුළුවන්. දෙකම හරිය. දැන් මේකේ මේ හැම උත්තරයකම මේ තුන ඉස්සරහනේ තියෙන්නේ. ඒ නිසා මම තුන ඉස්සරහට අරගෙන ලියන්නම් මෙහෙම 3 හෙක්ස් ඉනොයික් ඇසිඩ් කියලා තමයි යන්නේ ප්‍රධාන කාබන් දාමේ නම. දැන් ඊළඟ මොකද කරන්නේ? ආදේශ කාණ්ඩ නම් ටිකේ නම් ටික හොයාගන්න ඕනේ. ආදේශ කාණ්ඩ ටිකේ නම් ටික හොයාගන්න. හරි. try එකක් දෙන්න ටක් ගාලා ආදේශ කාණ්ඩ කැලේ කියවලා හරි කමන්නේ. වීඩියෝ පෝස්ට් කරා ආදේශ කාණ්ඩ නම් හොයාගන්න ඉදී කියෙව්වා. try එකක් දෙන්න. හරි. ඒතර ආදේශ කාණ්ඩ විතර ඉන්නේ කවුද? මෙන්න මෙතන කීටෝන් කැලලක් ඉන්නවා. OH එකක් ඉන්නවා. ආය මෙන්න මේ CH3 කැලේ ඉන්නවානේ. ඇයි ඒක ආදේශ කාණ්ඩයක් විතර සෙට් වෙන්නේ මේ ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩය මේ මිස් කරලානේ ගියේ මේක. ඒතර මේකට අපි කියන්නේ මෙතිල්. අර පහුනේ. උඩ කිව්වේ මෙතිල් එතිල් ඒ විදිහට. OH එක තියෙනවා නම් ආදේශ කාණ්ඩයක් ඉදිරිය ඉන්නකොට නම් බලන්න කියලා. හයිඩ්‍රොක්සි. කීටෝන කාණ්ඩය ආදේශ කාණ්ඩයක් ඉදිරියට ඉන්නකොට ඔක්සෝ. දැන් මේගොල්ලෝ ඉන්න නම විතරක් බෑ ඉන්න කාබන් සෙට්ටලා ඉන්න කාබන් මේ අංකේ කියන්න බෑනේ. මේකේ ඉන්න කාටද? දෙවෙනි කාබන්ටනේ. එහෙනම් 2 මෙතිල්. මෙයා ඉන්න කාටද? එයා 2 නේ. 2 හයිඩ්‍රොක්සි. 2 හයිඩ්‍රොක්සි. ඊළඟට මෙයා 5 ඔක්සෝ. දැන් මොකද කරන්නේ? මේවා ඇල්ෆබෙටිකල් ඕඩර් එකට හදන්න ඕනේ. මෙන්න මේ M අකුර සලකලා මේ O අකුර සලකලා මේ H අකුර සලකලා මේ M අකුර සලකලා ඇල්ෆබෙටිකල් ඕඩර් එක හදන්න. ඒතර කවුද මුලින්ම එන්නේ? H නේද මුලින්ම එන්නේ. H ඊළඟට M ඊළඟට O නේද එන්න ඕනේ. හරි ඕඩර් එක හැදුවා. එහෙනම් කොහමද එන්නේ? H එක මුලින්ම 2 හයිඩ්‍රොක්සි. ඊළඟට අකුරු ඉලක්කම් කොහොමද වෙන් කරන්නේ? පොඩි ඉරකින් ඉන්නේ. ඊළඟට 2 මෙතිල්. අකුරු ඉලක්කම් කෙටි ඉරකින් 5 ඔක්සෝ. මේ තියෙන්නේ ආදේශ කාණ්ඩ ටිකේ නම. මේ තියෙන්නේ ප්‍රධාන කාබන් දාමේ නම. ওই දෙක සෙට් කරා මොකද්ද කරනවා කිව්වේ? මතකද? ඉඩක් මුකුත් තියන්න නැතුව මේ දෙන්න එකතු කරනවා කිව්වනේ. ආයෙනම් මෙන්න මේ තුන ගෙනල්ලා මෙන්න මෙතෙන්ට සෙට් කරන්න තියෙන්නේ. එතකොට 2 හයිඩ්‍රොක්සි 2 මෙතිල් 5 ඔක්සෝ 3 හෙක්සනොයික් ඇසිඩ් කියලා එන්නේ. ඒ ඉඩක් තියන්නේ නැහැ කියලා මේ අකුරු ඉලක්කම් එන කෙටි ඉර එනවා. හරි. කෙටි ඉර එනවා. හෙක්සනොයික් ඇසිඩ් කියලා එනවා. හරි. බලන්න උත්තරේ මොකද්ද කියලා. මේ කෙටෝ කියලා ගන්න එක වැරදි. කාබොක්සිල් ඒ 5 3 හෙක්සයි ඒ වැරදි. හරි මේ 2 මේක මෙතෙන්ට එන්න. පහ මෙතෙන්ට එන්න ඕනේ. කාබොක්සිල් කියලා එකක් ආවේ නැහැ නේ. ඒකත් වැරදි. ඒතර 1යි 2යි අතර තමයි උත්තරය යන්නේ. 1යි 2යි මොකක්ද වෙනස? මේ ඔක්කොම ටික සමානයිනේ. මෙතනට ගම සමානයි. මෙතන මොකද වෙලා තියෙන්නේ? ඔයික් ඇසිඩ් එක ස්පේස් එකක් නැහැ. මෙතන ස්පේස් එකක් තියෙනවා. ස්පේස් එකක් තියන්න ඕනේ කියලානේ කිව්වේ. ස්පේස් එකක් තියන්න එපා. එහෙනම් උත්තරේ ගන්න අපිට 2 කියලා. උත්තරේ 2 කියලා තමයි ගන්න. හරි. හරි. දෙවෙනි එක try කරන්න. දෙවෙනි එකෙත් මෙතන පොඩි මිස්ටේක් කියන්නේ CH2N. දෙවෙනි එක try කරන්න. හරි කොහමද එන්නේ?
ඒක බෑ මෙතන සෝරි. එතන මේ කීටෝන කෑල්ලක් තියෙන්නේ. සෝරි කීටෝන මේ එස්ටර් කෑල්ලක් තියෙනවා එතනනේ. එස්ටර් කෑල්ලක් තියෙනවානේ. රයිට් එස්ටර් කෑල්ල බලමු මොකද කරන්නේ කියලා. එතන C ඩබල් බොන්ඩ් O C2H5 ගන්න තියෙන්නේ. ඒක අමතක වුණා මම දැක්කේ නැහැ. හරි මේ කෑල්ල. එතකොට C ඩබල් බොන්ඩ් O C2H5 එස්ටර් කෑල්ලක් තියෙනවා. රයිට් එස්ටර් එක මොකද ගන්න? එස්ටරේ O පරමාණු බැඳුණු ඇල්කයිල් කාණ්ඩය සාමාන්‍ය ඇල්කයිල් කාණ්ඩයක් ලෙස නාමකරණය කරනවා. ඒ කියන්නේ මෙන්න මේ ඔක්සිජන්ට සම්බන්ධලා ඉන්නවනේ. දැන් මෙහෙම ගමු උදාහරණ. අගෝ CH3 CH2 C ඩබල් බොන්ඩ් O O CH කොහොමද ගන්න? මේ එස්ටරේ O පරමාණු බැඳුණු ඇල්කයිල් කාණ්ඩය කියන්නේ මේක මේ තියෙන්නේ. ඒක සාමාන්‍ය ඇල්කයිල් කාණ්ඩයක් ලෙස නාමකරණය කරන්න කියලා. කියන්නේ මේක මෙතිල් කියලා ලියන්න කියලා කියන්නේ. සාමාන්‍ය විදිහට අපි එහෙම ලියන්නේ. මෙතිල් කියලා ලියන්න කියලා කියන්නේ. හරි. එතකොට මේ මෙතිල් කියලා ලියන්න කියලා කියන්නේ. හරි. ඒක සාමාන්‍ය ඇල්කිල් කාණ්ඩ දෙකක් තිබ්බොත් එතිල්නේ. දෙකක් තිබ්බොත් එතිල් තුනක් තිබ්බොත් ප්‍රොපිල් හතරක් තිබ්බොත් බියුටයිල්. ඒ විදිහට සාමාන්‍ය විදිහට අංකණය කරන්න කියලා කියන්නේ. මේ නම ලියන්න කියලා කියන්නේ. හරි. මේ තියෙන දීලා උදාහරණ. එකක් තිබ්බොත් මෙතිල්. දෙකක් තිබ්බොත් එතිල්. මේක තිබ්බොත් ෆෙනිල්. උඩ දීලා තිබ්බන්නේ. ඊට පස්සේ ගන්න. ඊට පස්සේ එස්ටරේ කාබන් හා ඉතිරි කාබන් සාමාන්‍ය පරිදි නාමකරණය කරා. රයිට්. ඒ කියන්නේ එස්ටරේ කාබන් කියන්නේ මෙන්න මේ කෑල්ල නැතුව මේ ටික අර සාමාන්‍ය අපි ඉගෙන ගත්ත විදිහට නාමකරණය කරන්න කියන්නේ. සාමාන්‍ය ඉගෙන ගත්ත විදිහට නාමකරණය කරන්න කියලා කියන්නේ. ඒ කියන්නේ මුලින් ওই කතා කරපු විදිහට නාමකරණය කරන්න කියලා කියන්නේ. රයිට්. ඊට පස්සේ කාබන්ට තනි බන්ධනයකින් වැදින ඔක්සිජන් පරමාණු වෙනකොට හිස් තැනක් තියන්න බෑ. ඊට පස්සේ අර නම් දෙක එකතු කරද්දී මෙන්න මේ O වෙනකොට හිස් තැනක් තියන්න කියලා කියන්නේ. නේ බලමු කොහොමද කරන්න කියලා. දැන් මේක උදාහරණ ගමු මේක. හරි මුලින්ම මොකද කරන්න ඕන? මෙන්න මේ කෑල්ල නෝමල් අංකණය කරා. මේ නාමකරණය කරනවා. මෙතිල්. ඊට පස්සේ ඒක අතහැරලා මෙන්න මේ ටික හොයාගන්න ඕනේ. එතකොට මෙයා එකනේ, මෙයා දෙක, මෙයා තුන, මෙයා හතර. මෙතන නයිට්‍රෝ ඉන්නවා, මෙතන බ්‍රෝමෝ ඉන්නවා. දැන් සාමාන්‍ය විදිහට අංකණය කරද්දී මුලින්ම කාබන් ගාන ගන්න වෙනවා. ඒතර බියුට් ඊළඟට මේ මොනවාද? ඩබල් බොන්ඩ් නැහැනේ. නේ සිංගල් බොන්ඩ් ඔක්කොම තියෙන. එහෙනම් AN එක ඇඩ් වෙනවා මෙතන. AN එක ඇඩ් වෙනවා. AN එක ඇඩ් වෙනවා. ඊට පස්සේ මොකද්ද මේ එස්ටරන් නම? එස්ටරන් නම OH නේද? OH කියලා කියන්නේ. අන්න වවල් එකක් එනවා මෙයා කැපෙනවා. එහෙනම් බියුටනොයිඩ් කියලා එන්නේ. බියුට් OH කියලා එන්නේ. බියුටනොයිඩ් කියලා එන්නේ. හරි බියුටනොයිඩ් කියලා එනවා. හරි ඊට පස්සේ දැන් මෙන්න ප්‍රධාන කාබන් දාමේ එනම් ගෑල් හරි. දැන් මොකද කරන්නේ? ආදේශ කාණ්ඩ. බ්‍රෝමෝ නයිට්‍රෝ ඉන්නවා. ඉන්න තැනත් එක්ක කියන්න ඕනේ. 2 බ්‍රෝමෝ 3 නයිට්‍රෝ. ඔහොමනේ. 2 බ්‍රෝමෝ 3 නයිට්‍රෝ කියලා කියන්නේ. ඊට පස්සේ ඇල්ෆබෙටිකල් order එක හදන්න ඕනේ. ඇල්ෆබෙටිකල් order හදද්දී B නේ මුලින් එන්නේ. එහෙනම් 2 බ්‍රෝමෝ 3 නයිට්‍රෝ. ආදේශ කාණ්ඩ ටික හැලෝ මේ හදාගත්තා. ඊට පස්සේ එතෙන්ටම මෙයාව ගෙනලා සෙට් කරනවා. බියුටනොයිඩ් නේ. බියුටනොයිඩ් කියලා එනවා. right ඊට පස්සේ මොකද කරන්න කියන්නේ? ඔන්න normal විදිහට අපි අරයාව අතහැරලා ඉතුරු ටික නාමකරණ ලියුවා. ඊට පස්සේ මොකද කරන්නේ? තනි බන්ධනයක මෙතන ඔක්සිජන් පරමාණු වෙනකොට හිස්තන් තියලා අරයාව සෙට් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ මෙන්න මෙතෙන්ට හිස්තනක් තියලා යන ඔක්සිජන් වෙනුවට මේ පැත්තේ ඉන්නේ CH3 නේ. ඉතුරු කෑල්ලේ නාමකරණය හරිනේ නේද? මෙන්න මේ කෑල්ලේ නාමකරණය දැන් හරිනේ. මේ O වෙනකොට මෙතෙන්ට හිස්තනක් තියන්නලු. මේකේ නම මෙතෙන්ට ගෙන සෙට් කරන්න කියලා. මෙතිල් කියලා මෙතනට එනවා. තේරුණානේ? මෙතෙන්ට මෙතිල් කියලා එනවා. මෙතිල් හිස්තනක් 2 බ්‍රෝමෝ 3 නයිට්‍රෝ බියුටනොයිඩ් කියලා. ඔන්නෝම තමයි එස්ටර් නාමකරණය කරන්නේ. 아무තු එකක් නැහැ. අතන අර ඔක්සිජන් එකෙන් කරනවා. එයාව වෙනම ලියන එක කරන්නේ. මේ ටික ඔක්කොම සමානයි. හරි. දැන් බලන්න දෙවෙනි කොහොමද එන්නේ කියලා. දෙවෙනි බලන්න.
හරි කොහොමද එන්නේ? දැන් මෙතන මේ කාබන් කියන පටන් ගන්නව වැඩේනේ. ඔතන තියෙන මේ එස්ටරේ කාබන් කියන තමයි වැඩේ පටන් ගන්නවා. හරි එස්ටරේ කාබන් කියන වැඩේ පටන් ගන්නවා. අංකණය කරොත් මෙතනින් පටන් අරගෙන හරි මෙතනින් පටන් අරගෙන මේ මෙහෙම අංකණය වෙනවා. මේ පැත්තට යන්න ඉදියක් නැහැ නේ. දිගින් වැඩිම එක අහුවෙන්නේ නැහැ නේ. සහ ත්‍රිබල් බොන්ඩ් ඩබල් බොන්ඩ් අහුවෙන්න ඕනේ කියනවනේ. ඒ හින්දා පහළට ඊට වම් පැත්තට තමයි යන්න ඕනේ. දකුණු පැත්තට යවන්නේ නැහැ. ඊට පස්සේ මොකද කරන්නේ? අංකණය කරන්න. අංක ටික දාන්න. එතන 1යි 2යි 3යි 4යි 5යි. පහයි නම් පෙන්ට් නේද? පහයි නම් පෙන්ට්. ඊළඟට ත්‍රිබල් බොන්ඩ් එකක් ඉන්නවනේ. ත්‍රිබල් බොන්ඩ් එකක් ඉන්නවා. එහෙනම් ඉන්න තැන කියන්න ඕනේ. මේ හතරවෙනි කාබන් එක තමයි ත්‍රිබල් බොන්ඩ් එක ඉන්නේ. එහෙනම් 4 අයින් කියලා එනවා. 4 අයින් කියලා එනවා. ඊට පස්සේ මොකද්ද? ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ නම එකතු කරන්න. ඔය නේද? ඔය. මේ කැලේ නම මොකද්ද? ඒක වෙනම ලියා ගන්න බෑ අපි. එතිල් කාබන් දෙකයිනේ. C2H5. C2H5 ඉඳ එතිල්. මේ කැලේ නම එතිල්. ඒක අර වෙනම ඉස්සරහින් ගෙනලා ලියා ගන්න මේ සෙට් කරන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙතන වවල් එකක් මෙන්න මේ E කැපෙනවා. කොහොමද එන්නේ? pent for innovate කියලා එනවා. ඊට පස්සේ මම කිව්වා මෙන්න මේ හතර ඕනනම් ඉස්සරහට දාලා ලියන්න පුළුවන්. ඒතකොට එනවා for pentinoate කියලා. for pentinoate කියලා එනවා. හරි. ඔන්න ප්‍රධාන ක්‍රියාකාරී මේ ප්‍රධාන කාබන් දාමේ නම හදාගෙන ඉවරයි. for pentinoate කියලා. දැන් මොකද්ද? ආදේශ කාණ ටික ගන්න ඕනේ. කවුද ආදේශ ඉන්නේ මේකේ? ආදේශ ඉන්නවා මේ. ආදේශ ඉන්නවා මෙතන. ඇල්ඩිහයිඩ් එකක් ඉන්නවා නේද? CHO එකක් ඉන්නේ. ඊළඟට CN එකක් ඉන්නවා. ඔය දෙනා ආදේශය දෙලින්. හරි. CN එක ආදේශ විදිහට ඉන්නකොට මොකද්ද කියන්නේ? CN එක ආදේශ විදිහට ඉන්නකොට සයනෝ කියලා කියන්නේ නේද? සයනෝ. CHO ආදේශ විදිහට ඉන්නකොට කියන ඇල්ඩිහයිඩ් එක ඉන්නකොට ෆෝමයිල් කියලා කියන්නේ. ෆෝමයිල් කියලා කියන්නේ. ඉන්න නම කියලා මදිනේ. ඉන්න තැන කියන්නත් එපා. දෙවෙනි කාබන් ගින්නේ. එහෙනම් 2 ෆෝමයිල් 2 සයනෝ කියලා එන්නේ. 2 ෆෝමයිල් 2 සයනෝ කියලා එන්නේ. ඊට පස්සේ ඕඩර් එකට හැදුවොත් ඇල්ෆබෙටිකල් ඕඩර් එක හදන්න තියෙන්නේ. F ද C ද මුලින් ඉන්නේ C නේ. එහෙනම් 2 සයනෝ ඊළඟට අකුරු ඉලක්කයෙන් කරන ඉරක් 2 ෆෝමයිල් ගෙනල්ලා මෙන්න මේක මෙතෙන්ට ගෙනල්ලා සෙට් කරන්න තියෙන්නේ 4 pentanoate කියලා ගෙනල්ලා සෙට් කරන්න තියෙන්නේ ඊට පස්සේ මෙන්න මේ එතිල් කෑල්ල මෙයාගේ මුලට ගෙනල්ලා දාන්න එතිල් 30 තැනක් 2 cyano 2 4 4 pentanoate කියලා රයිට් උත්තරේ බලන්න මොකක්ද දෙන්නේ එතිල් 2 cyano මෙන්න මේ අර ඉරක් එහෙම එන්නේ නැවද ඉරක් එන්නේ නැහැ කියලා නේ කිව්වේ ඉරක් එන්නේ නැහැ ඉරක් කියන කතාව මම කියන්නේ නැහැ මම කිව්වේ මොකද්ද 30 තැනක් තියන්න ඕනේ අර ඔක්සිජන් වෙනුවට මෙහෙම C2H5 නේ තියෙන්නේ මෙතන මෙන්න මෙතන C2H5 නේ තියෙන්නේ ඕ මෙන්න මේ ඔක්සිජන් වෙනකොට අපි එතන ස්ථානක් තියෙනවා. ඒතර එතිල් 2 සයනෝ මෙන්න මේක උත්තරේ. 2 4 4 පෙන්ටනෝයිඩ් කියලා. right. හරි. ඊළඟ තව එකක් වගේ බලමු. අපි දැස් දාන මේක බලන්න. පස්සේ එක. මේ අඩුපාඩු ටික තියෙනවා හදා ගන්න. හරි මෙතන CH2 CH3 එන්න ඕන. මෙතන NO2 printing mistake එක. වැදිලා නැහැ හරි. NO2 එන්න ඕන. මේ පස්සේ එක බලන්න. දානම්. right. කවුද කාණ්ඩ ටික ඉන්නේ? කාණ්ඩ වල මේ NH2 එකක් ඉන්නවා. C double bond එකක් ඉන්නවා. OH එකක් ඉන්නවා. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩෙන්නේ මෙයා නේද? ඕන් එක තමයි ප්‍රධාන ක්‍රියාකාරී. මෙයා මයිනෝ වෙනවා ආදේශින්ද. මෙයා හයිඩ්‍රොක්සිල් වෙනවා ආදේශින්ද. right. ඊට පස්සේ කාණ්ඩ ටික හරි ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයත් හරි. ඊළඟට කාබන් දාමය. ඒක නම් අමාරු නෑනේ. එක දාමය කොහොමද තියෙන්නේ? එක දාමය කොහොමද තියෙන්නේ? මෙන්න මෙහෙට ගන්න වෙන්නේ. එතකොට දැන් මෙයාට අවමංකේන විදිය තමයි අංකණය කරන්න. හරි. මෙහෙට ගන්නත් පුළුවන් මෙහෙට ගන්නත් පුළුවන්. අවමංකේන මේ පැත්තට ගත්තාම නේද? එක sorry එක නෙමෙයි.
එතන මේක. මෙතන එකනේ. 1 2 3 4 5. පහයි නම් පෙන්ට්. පහයි නම් පෙන්ට්. දැන් මොකද වෙන්නේ මේ? ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩේ අතරමැද්දක ඉන්නේ. අයිනක නෙමෙයි. අතරමැද්දක ඉන්නවනේ මොකද්ද කරන්න ඕනේ කිව්වේ? එක නෙමෙයිනේ හම්බෙන්නේ. යාට දෙකනේ හම්බෙන්නේ. දෙක හම්බුනොත් අනිවාර්යෙන් අංක දාන්න කිව්වා නේද? එහෙනම් 2 සෝරි මීට කලින් එනවනේ. මේ අර ඒන් කියලා දාන්න ඕනේ. මෙතන චුට්ටක්. හරි. පෙන්ට් ඊට පස්සේ අර ඩබල් බොන් ට්‍රිපල් බොන් නැති හින්දා ඒන් කියලා එනවා. දැන් අර කතාව 2 ඕන් කියලා එනවනේ. 2 ඕන් කියලා එනවා. දැන් මේ දෙක අපිට ඉස්සරහට යවන්න පුළුවන්. එතකොට මෙයා වවර්ලයක් හින්දා මෙයාගේ ඊ අකුර කැපෙනවා. ඒතර 2 පෙන්ටනෝන් කියලා එනවා. 2 පෙන්ටනෝන් කියලා එනවා. ඔන්න දැන් ප්‍රධාන කාබන් දාමේ නම හරි. ඊට පස්සේ මොකද කරන්නේ? ආදිශ කාණ්ඩ. මෙයා අංක එක නේද? මෙතන එක මෙයා දෙකනේ. ඒතර එක කියන එකේ ඇමයිනෝ එකක් ඉන්නවා. ආයේ පහ කියන එකේ හයිඩ්‍රොක්සිල් ඉන්නවා. හයිඩ්‍රොක්සියක් ඉන්නවා. පහේ හයිඩ්‍රොක්සිල්. දැන් මේකේ මෙන්න මේ A සහ H බලලානේ සෙට් කරනවා. එහෙනම් 1 ඇමයිනෝ ඉරක් 5 ඉරක් හයිඩ්‍රොක්සි කියලානේ. 1 ඇමයිනෝ 5 හයිඩ්‍රොක්සි ගාවට මෙන්න මේ දෙක කෑල්ල ගෙනලා මෙතන සෙට් කරන්න තියෙනවා. 2 පෙන්ටනෝ. මොකද උත්තරේ? 1 ඇමයිනෝ. 1 ඇමයිනෝ කිව්ව ගමන් මේ ඔක්කොම ටික ඉවරයි. 5 ඉවරයි 4 ඉවරයි. මෙයා ඉවරයි. 5 හයිඩ්‍රොක්සි ඔක්සෝපෙන්ටේන් කියලා එකකුයි 2 පෙන්ටනෝන් කියලා එකකුයි තියෙන. ඒතර අපේ උත්තරේ 3 නේද ගන්නේ? 2 පෙන්ටනෝන් කියලා. හරි. හරි. ඔය විදිහට MCQ ටික බලන්න. ආයෙ මේක පොඩ්ඩක් කියව ගන්න. නාමකරණය ඔච්චර තමයි ගන්න තියෙන්නේ. ඔය ටික ආපහු කියවලා පේසුරු MCQ ටික දිගටම කරගෙන යන්න. මේ ප්‍රශ්න තිබුණොත් අපි කතා කරමු. හරි. ඔය ටිකක් කරන්න තමයි අඩුපාඩු ටික නැති වෙන්නේ. හරි. ඔය කියවලා බලලා අඩුපාඩු ටික හදාගෙන ප්‍රශ්න ටික කරා යන්නකො. හරි. ඒතර IUPAC නාමකරණය ඔච්චරයි. හරි.